ඔයාලා හැමෝම ජානකීස් කිචන් YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට ගොඩාක් රසට හරිම ඉක්මනින් ඉස්සෝ කරියක් හදන හැටි අරගෙන ආවා. අපි එහෙනම් මේ රසම රස ඉස්සෝ කරිය හදන්න අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලමු. මුලින්ම ඉස්සෝ ටික මැරිනේට් කරන්න ඕනේ. හොඳින් හොදපු ඉස්සන්ගේ පොත්ත ඇරලා තියෙනවා වල්ගේ ගාවට එනකල්. lemon juice, ගම්මිරිස් කුඩු, මිරිස් කුඩු, ලුණු කුඩු අරගෙන තියෙනවා. හොඳින් හොදලා පොතු ඇරපු ඉස්සු එකට මිරිස් කුඩු, ලුණු කුඩු, ගම්මිරිස් කුඩු එකතු කරනවා. lemon juice ටිකත් එකතු කරනවා. අත හොඳින් හොදලා අතින් හොඳින් මිශ්‍ර කරනවා. ඉස්සු ටික විනාඩි 10ක් මැරිනේට් වෙන්න තියෙනවා. ලුණු ගෙඩියක් හීනෙට කෑලි කපලා අරගෙන තියෙනවා. ඉඟුරු සුදු ලුණු පේස්ට් එක, රම්ප කරපිංචා අමුමිරි සීනියට කපලා අරගෙන තියෙනවා. තක්කාලි මේ වගේ පොඩියට කෑලි කපලා අරගෙන තියෙනවා. 3-5 කුඩු කොත්තමල්ලි කුඩු, ගම්මිරිස් කුඩු, ලුණු කුඩු, කහ කුඩු, පොල් කිරි, ඒ වගේම පොල් තෙල් අරගෙන තියෙනවා. අපි අද පොල් තෙල් පාවිච්චි කරනවා. ඉස්සෝ පොල් කිරින් උයන හින්දා. පොල් තෙල් මීඩියම් හීට් එකේ රත් වෙන්න තියෙනවා. තෙල් ටික රත් වෙනකොට හීනියට කපපු ලුණු ටික එකතු කරනවා. ලුණු ටික හැන්දෙන් ටිකක් කලවම් කරනවා. ලුණු ටික වහලා විනාඩි 3ක් මීඩියම් හීට් එකේ තියෙනවා. විනාඩි 3කට පස්සේ ලුණු ටික හොඳට මෙලෙක් වෙලා තියෙන්නේ. හැන්දෙන් ලුණු ටික හොඳින් මිශ්‍ර කරනවා. ඉඟුරු සුදු ලුණු පේස්ට් එක එකතු කරනවා. ඒ වගේම හීනියට කපපු රම්ප කරපිංච අමුමිරිස් එකතු කරනවා. හොඳින් මිශ්‍ර කරනවා. මේ විදිහට මීඩියම් හීට් එකේ විනාඩියක් විතර මිශ්‍ර කරමින් හදනවා. ඊළඟට ගම්මිරිස් කුඩු, කහ කුඩු, ලුණු කුඩු එකතු කරනවා. ඒ වගේම 3-5 කොත්තමල්ලි කුඩු එකතු කරනවා. හොඳින් මිශ්‍ර කරනවා. වහලා තවත් විනාඩි 2ක් විතර තියෙනවා. ලුණු 3-5 හොඳින් එකතු වෙනකොට හීනෙට කෑලි කපපු තක්කාලි ටික එකතු කරනවා. තක්කාලි ටික එකතු කරලා හොඳින් මිශ්‍ර කරනවා. තක්කාලි ටික හොඳට මෙලෙක් වෙනකන් වහලා තවත් විනාඩි කිහිපයක් තියෙනවා. තවත් විනාඩි 3කට පස්සේ හොඳින් මිශ්‍ර කරනවා. තක්කාලි ටිකත් හොඳින් මෙලෙක් වුණාට පස්සේ පොල් කිරි එකතු කරනවා.
පොල් කිරි ටික ලුණුත් එක්කලා හොඳින් මිශ්‍ර කරලා ලුණු බලලා ලුණු මදි නම් තව ලුණු ටිකක් එකතු කරන්න. පොල් කිරි ටික මේ වගේ හොඳින් බුබුලු දානකොට මැරිනේට් කරපු ඉස්සෝ ටික එකතු කරනවා. ඉස්සෝ ටික එකතු කරලා වහලා තවත් විනාඩියක් තියෙනවා. විනාඩියකට පස්සේ ඉස්සෝ අනිත් පැත්ත හරවනවා. වහලා තවත් විනාඩියක් තියලා ලිප ඕෆ් කරනවා. ඉතින් ඔයාලත් මේ ගොඩක් රසට මෙලෙක්වට හදපු ඉස්සෝ කරියකට කැමති නම් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දීලා ජානකීස් කිචන් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් බටන් එක ළඟ තියෙන පුංචි බෙල් අයිකන් එක ක්ලික් කරොත් ඔයාලට මේ වගේ අලුත්ම වීඩියෝ බලා ගන්නත් පුළුවන්. අපි ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.